ආයුබෝවන් ඉඩම් කඩම් YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලගෙත් මේ වගේ නිවසක් හරි ඉඩමක් හරි එහෙමත් නැත්නම් ව්‍යාපාරික ස්ථානයක් හරි විකුණා ගැනීමට අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ ඉඩම් කඩම් YouTube channel එකේ දැන්වීමක් පළ කරගන්න. කරන්න තියෙන්නේ තිරයේ දිස්වෙන අංකයට WhatsApp හරහා අපිට විස්තර එවන්න. ඔන්න ඉතින් අදත් ඔයාලට ඉතාමත් වටිනා කියන ඉඩමක විස්තරයක් අපි අරගෙන ආවා. වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ ඉබ්බාගමුව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට අයත්ව කුඹුක් වැව කියන ප්‍රදේශයේ තමයි මේ වටිනා කියන ඉඩම තියෙන්නේ. අක්කර 4ක පොල් ඉඩමක්. දැනට පොල් 1000ත් 1500ත් අතර ඵලදාව ලබනවා මේ ඉඩමෙන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැක්කම තේරෙනවා ඉතාමත් සරුසාර ඉඩමක් තමයි තියෙන්නේ. ඉතින් ඇත්තටම මේ සරුසාර ඉඩම විකුණීමට හේතුව තමයි නඩත්තු කර ගොවිතැන් කිරීමට නොහැකි නිසා තමයි විකිණීමට තීරණය කරලා තියෙන්නේ. ඉතින් එහෙනම් අපි දැන් බලමු ඉඩමේ විස්තරය. බස් පාරට. ඒ කියන්නේ කුරුණෑගල මඩගල්ල ප්‍රධාන බස් පාරට මීටර් 200ක් දුරින් තමයි මෙම ඉඩම තියෙන්නේ. කුඹුක් ගැටේ ටවුම සහ කුඹුක් වැව ටවුම මේ දෙකටම කිට්ටුවෙන් තමයි මේ ඉඩම තියෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාලට පාසල්, බැංකු වගේ සියලුම පහසුකම් අතේ දුරින්ම පිහිටලා තියෙනවා. ප්‍රධාන බස් පාර පේන දුරින් පිහිටි නිසා මේ ඉඩම ඉතාමත් වටිනා කියන ඉඩමක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙතන තියෙනවා භූමි ප්‍රමාණය අක්කර 4ක්. මේ අක්කර 4ෙම විකුණුම් මිල කියන්නේ ලක්ෂ 145යි කියලා. ඉතින් ඒ වගේම මිල පිළිබඳව තව කතා කරලා අඩු කරගන්න පුළුවන් කියලාත් අපට පැවසුවා. ඉතින් ඔයාලට පුළුවන් තවත් වැඩි විස්තර දැනගන්න පහත දුරකථන අංකවලට කතා කරන්න. 076 84 84 576 074 233 0390.